කලින් වීඩියෝස් ගොඩක් කරා අපි එක එක කැටගරිස් වල ඉතින් ග්‍රැෆික් ඩිසයින් වලින් ගොඩක් කැටගරිස් කරා. ඉතින් මේ වීඩියෝ එකේදී මම කතා කරන්න හිතුවේ ගොඩක් කට්ටිය ලංකාවේ ඉන්නවා වීඩියෝස් එඩිට් කරන අය. ආෆ්ටර් ඉෆෙක්ට් වෙන්න පුළුවන්, ප්‍රීමියර් ප්‍රෝ වෙන්න පුළුවන්. ඒ වගේ softwares use කරලා ගොඩක් ප්‍රමාණයක් ලංකාවේ ඉන්න විශාල පිරිසක් වීඩියෝස් එඩිට් කරන්න පුළුවන්. හොඳ වීඩියෝස් එඩිටර්ස්ලා. අපි දකිනවා YouTube එකට ගියොත් ලංකාවේ සමහර මියුසික් වීඩියෝස් වෙන්න පුළුවන්, සමහර YouTube වීඩියෝස් වෙන්න පුළුවන්. හොඳට වීඩියෝස් එඩිට් කරන අය ඕන තරම් බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි විනෝදාංශයක් විදියට එඩිට් කරන කට්ටියත් ඉන්නවා. ඉතින් Fiverr වල හොඳ අවස්ථාවක් තියෙනවා වීඩියෝ එඩිටර්ස්ලාට. ඒ වගේම තමයි දැන් මේ කාලේ කියන්නේ වීඩියෝ එඩිටිං සහ වීඩියෝ වලින් මිනිස්සු ගොඩක් වීඩියෝ වලට කැමතියි. සාමාන්‍ය ෆොටෝ එකකට වඩා වීඩියෝස් වලට තමයි මිනිස්සු කැමති. ඉතින් අර වීඩියෝ එඩිටිං වගේ දෙයක් කියන්නේ ඔයාලට පුළුවන් කියන්නේ ඒක හොඳ අවස්ථාවක් කරගන්න පුළුවන්. හොඳට උපයන්න පුළුවන් අවස්ථාවක් කරගන්න පුළුවන්. ඉතින් මෙතනදී බැලුවොත් වීඩියෝ එඩිටිං කැටගරි එකේ ගිහින් බැලුවොත් ඉතින් හොඳටම බලන්න පුළුවන් දෙයක් තමයි ගොඩක් වීඩියෝ එඩිටිං මෙතන ගිග්ස් තියෙනවා. හැබැයි ගිග්ස් තිබුණාට මේකෙදී අපිට හොඳ අවස්ථාවකුත් තියෙන ඕන තරම් වැඩ කරන්න පුළුවන් අවස්ථාවක් තියෙනවා. එතනින් එහාට ගත්තම වීඩියෝ එඩිටිං ඔයාලට කරන්න කැමැත්තක් තියෙනවා නම් කවුරුත් තාම බැරි කෙනෙක් ඉන්නවනම් මේ වීඩියෝ එක බලද්දී මම මේ කරන වීඩියෝ එක බලද්දී ඔයාලා බැරි කෙනෙක් ඉන්නවනම් ඔයාලා ඉගෙන ගන්න ඕන software එක තමයි Adobe Premiere Pro හරි After Effects කියන software එක හරි. ඉතින් මේ දෙකේ පොඩි වෙනසක් තියෙනවා. පොඩිත් නැහැ ටිකක් ලොකු වෙනසක් තියෙනවා. හැබැයි ඔයාලා මොන හරි එක software එකක් හරි කමන්නේ. මේකෙන් ඔයාලට ඉගෙන ගන්න පුළුවන් නම් ඔයාලට හොඳට ඉස්සරහට යන්න පුළුවන්. මොකද මේ වීඩියෝ එඩිටිං ගිග් වල මේකේ prices බලද්දී $5ට වඩා එහා ගිය ඒවා ඕන තරම් තියෙනවා. ඉතින් මේකෙදි සමහරක් වෙලාවට ස්ලයිඩ් ෂෝස් එඩිට් කරන්න වෙනවා. සමහරක් වෙලාවට වීඩියෝස් ක්‍රොප් කරලා පොඩි පොඩි ටෙක්ස්ට් දාන්න වෙනවා. ඉතින් ගොඩක්ම අමාරු වැඩ කියලා කියන්නත් බෑ. මොකද අමාරු වැඩක් ආවත් ඔයාලට ඒකට ගාණ හම්බ වෙනවා. ඒ වගේම තමයි ගාණ ඕන නම් අපිට කතා කරගන්න පුළුවන්. ඉතින් අලුතෙන් පටන් ගන්න කෙනෙක්ට ටිකක් අමාරු වෙන්නත් පුළුවන්. හැබැයි මේකෙදි කියන්න ඕනේ ඔයාලට මහන්සි වෙලා වීඩියෝ එඩිටිං ඉගෙන ගන්න පුළුවන් නම් වීඩියෝ එඩිටිං ඉගෙන ගන්න එච්චර ගොඩක් අමාරු නෑ. මොකද දැන් අපි ගිහිල්ලා ලංකාවේ මේ ආයතනයට ගිහිල්ලා ඉගෙන ගන්නවට වඩා ඕන තරම් ඔයාලට වීඩියෝ එඩිටිං ඉගෙන ගන්න පුළුවන් YouTube ටියුටෝරියල් වලින්. මම දැකලා තියෙනවා සිංහලෙන්ම තියෙන Adobe Premiere සහ After Effects videos තියෙනවා. ඉතින් පුළුවන් වුණොත් මම links ටික යටින් දාන්නම්. මේ ගැන මේ වීඩියෝ එකේ links ටික දාන්නම් යටින්. ඔයාලා ටියුටෝරියල් බලන්න පුළුවන් තවත් ලංකාවේ සිංහලෙන්ම තියෙන videos channel මොනවාද කියලා. ඉතින් Premiere Pro හරි After Effects හරි ඔයාලා ඉගෙනගෙන ඔයාලට පුළුවන් හොඳ ගාණක් හොඳ ඉන්කම් එකක් YouTube එක මේ වීඩියෝ එඩිට් කරලා Fiverr එකෙන් ගන්න. ඉතින් ඔයාලා පොඩක් සර්ච් කරලා බලන්න වීඩියෝ එඩිටිං කියලා. ඉතින් මෙන්න මේ වගේ gigs ටිකක් තියෙයි. ඉතින් අපෝ කියන්නේ කවුරු කෙනෙක් Fiverr තාම පටන් ගෙන නැත්නම් ඕන තරම් Fiverr කරන්නේ කොහොමද, gigs හදන්නේ කොහොමද, tutorials ඕන තරම් තියෙනවා. විශාල ප්‍රමාණයක් තියෙනවා YouTube එකේ ගිහින් බැලුවොත් සිංහලෙන්ම කරපේවා. ඉතින් ඔයාලට ඒ ගැන හොඳට ස්ටඩි කරලා බලන්න පුළුවන්. මම ඉස්සරහට Fiverr series එකක් දාන්න. Fiverr account එක හදන්න කොහොමද කියන වගේ දේවල් ගැන. ඉතින් අලුතෙන් පටන් ගන්න කෙනෙක්ට සුදුසු නැහැ කියන්න බෑ. අලුතෙන් පටන් ගන්න කෙනෙක් ඉස්සලා හොඳට ඔයාලා ප්‍රැක්ටිස් කරලා ඉන්න ඔයාලා අද ඉඳන් පටන් ගන්න හිතනවා වීඩියෝ එඩිටිං අද ඉඳන් පටන් ගන්න හිතනවා නම් ඔයාලා කරන්න ඕනේ දේ තමයි ඔයාලා හොඳට After Effects හරි Premiere Pro හරි කියන software දෙකෙන් එකක් මොකක් හරි හොඳට pro වෙනකන් ඔයාලා ඉස්සරහට කරගෙන යන එක. මේකෙදි කියන්න ඕනි දැන් මෙතනදී තව කියන්න ඕන දෙයක් තියෙනවා. මේක එක දවසකින් ඔයාලට ගොඩ යන්න පුළුවන් දෙයක් නෙවෙයි. ඔයාලට ප්‍රැක්ටිස් එක ඕනේ. ඔයාලා හදලා ඉගෙන ගන්න ඕනේ. ටියුටෝරියල් බලලා හොඳට කරන්න ඕනේ. ඉතින් ඒ වගේ දේවල් කරලා ඉස්සරහට ගියොත් තමයි ඔයාලට පුළුවන් වෙන්නේ හොඳ වීඩියෝ එඩිටර් කෙනෙක් වෙලා මේ වගේ හොඳ ඉන්කම් එකක් ගන්න. ඉතින් මම දන්න කීප දෙනෙක් ඉන්නවා වීඩියෝ එඩිටිං කරලා මාසෙකට රුපියල් ලක්ෂයකට වඩා හොයන කට්ටිය. ඉතින් ප්‍රශ්නයක් නෑ. ඔයාලටත් හොඳ ඉන්කම් එකක් හදාගන්න පුළුවන් මේ වීඩියෝ එඩිටිං වලින්. ඉතින් කරන්න තියෙන්නේ මහන්සි වෙලා ඉගෙනගෙන වැඩේ කරන්න. ඉතින් channel එක subscribe කරන්න අමතක කරන්න එපා. ඒ වගේම ඔයාලට බලන්න පුළුවන් ආපහු මේ අන්තිමට මම කියන්නේ මේ මොන වගේ වීඩියෝස්ද දැන් සමහරට ඔයා හිතනවාද මොන වගේ වීඩියෝස්ද හදන්න ඕනි කියන එක. කරන්න තියෙන්නේ අපොඩ මේක මේ මෙතන play button එකක් තියෙන play කරලා බලන්න මෙන්න මේ වගේ වීඩියෝස් හදන්න තියෙන. මම දන්නවා මේක අලුතෙන් පටන් ගන්න කෙනෙක් හිතන්න පුළුවන් මේක අමාරුයි කියලා. හැබැයි ඔයාලා ඉගෙන ගත්තොත් මේ වගේ වීඩියෝ එකක් හදන එක එච්චරම ලොකුම දෙයක් කියලා හිතන්න අමාරුයි. ඒ කියන්නේ මේක ඉක්මනට ඔයාලට කරන්න බැරි වෙන්නේ නැහැ. ඔයාලා හරියට
ඉගෙන ගත්තොත් ඉතින් හොඳ අවස්ථාවක් තියෙනවා. channel එක subscribe කරන්න අමතක කරන්න එපා. තව වීඩියෝ එකකදී හම්බෙමු.